නමයි තනතුරයි සඳහන් කරන්න වාර්තාගත කරගෙන. මම සරත් කුමාර බණ්ඩාගාර නියෝජ්‍ය ලේකම්. මම සරත් නෝනිස් රේගු අධ්‍යක්ෂ ජනරාල්. මම තමරාධිකාරී ප්‍රධාන මොනිටරි මුදල් අමාත්‍යාංශ. මම නිමල් සමරතුංග අධ්‍යක්ෂක ශ්‍රී ලංකා රේගු දෙපාර්තමේන්තුවේ ආදායම් අධීක්ෂණ අංශය. I am Lukman Shahabdin, Deputy Director of Customs, Sri Lanka Customs. Peter Gunawardana, Senior Director of Customs, Legal. මම BKR බාලසූරිය ප්‍රධාන මූල්‍ය නිලධාරී ශ්‍රී ලංකා රේගුව. සුදත්ත සිල්වා අතිරේක අධ්‍යක්ෂක ජනරාල් පත්. මම ජනක ගුණවර්ධන අතිරේක අධ්‍යක්ෂ ජනරාල් මානව සම්පත්. මම රවීන්ද්‍ර පත්පත්‍රයේ මුදල් අමාත්‍යාංශයේ තොරතුරු තාක්ෂණ කළමනාකරන දෙපාර්තමේන්තුව. බියංකා ගම්බගේ අතිරේක අධ්‍යක්ෂ ජනරාල් රාජ්‍ය මූල්‍ය ප්‍රතිපත්ති දෙපාර්තමේන්තුව. අසන්ති ගුණසේකර අධ්‍යක්ෂක මුදල්. ආචාර්ය චන්ද්‍රසේකර අතිරේක රේගු අධ්‍යක්ෂක ජනරාල්. මම ඉමැනුවල් ඇන්ටන් සීනියර් ඩිරෙක්ටර් ඉන්ෆර්මේෂන් ටෙක්නොලොජි. ධම්මික රේගු අධ්‍යක්ෂ කර්මාන්ත හා සේවා. සුමිත් පෙරේරා ප්‍රධාන අභ්‍යන්තර විගණක ශ්‍රී ලංකා රේගුව. මම තිලක් ප්‍රඥාරත්න දුන්න. මම තිලක් ප්‍රඥාරත්න ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය රේගු අධ්‍යක්ෂක පරිගණක අංශය. මම මහින්ද ජයවර්ධන රේගු අධ්‍යක්ෂක නිවාරණාංශය. රේණුකා කොළඹගේ ප්‍රධාන මූල්‍ය නිලධාරී මුදල් අමාත්‍යාංශයේ අභ්‍යන්තර විගණන අංශය. මුදල් අමාත්‍යාංශ ඔන් කරන්න. මම තිලකරත්න අතිරේක අධ්‍යක්ෂ ජනරාල් රාජ්‍ය ගිණුම් දෙපාර්තමේන්තුව. මම කාංචනා ඩන්ස්ටන් රාජ්‍ය මුදල් දෙපාර්තමේන්තුව අධ්‍යක්ෂ වැඩබාර. මම දිල්දුක්ෂි අධ්‍යක්ෂ බණ්ඩාගර මෙහෙයුම් දෙපාර්තමේන්තුව. මම අධ්‍යක්ෂ සමන්ති මීතලාව කළමනාකරණ සේවා දෙපාර්තමේන්තුව. මම රුවන් මීපුර අධ්‍යක්ෂ කළමනාකරණ විගණන දෙපාර්තමේන්තුව. සූම් තාක්ෂණය ඔස්සේ කවුද ඉන්නේ? ජල සම්පත් අමාත්‍යාංශයේ ලේකම්තුමා ඉන්නෝනේ. ඔව් ගරු සභාපතිතුමනි වෙන කවුද ඉන්නේ? සමර දිවාකර ලේකම් ජල සම්පාදන මම ජයශ්‍රී රේගු අධ්‍යක්ෂ අවදානම් කල්පනාකරන අංශය. මම කුෂාන් ගුණවර්ධන නියෝජ්‍ය රේගු අධ්‍යක්ෂ අවදානම් කළමනාකරන අංශය ශ්‍රී ලංකා රේගුව. සූම් එකේ කවුද ඉන්නේ? ඔබද මේ මයික් එක ඔන් කරගන්න. මම ප්‍රධාන ගණකාධිකාරී ජල සම්පාදන අමාත්‍යාංශය. එන්නේ. ජල සම්පත් අමාත්‍යාංශයේද නැත්නම් වෙන මෙයා මොකේද? ජල සම්පාදන අමාත්‍යාංශය. බුදුමල කවුරු හරිද? රේගුයි. ජල සම්පත් අමාත්‍යාංශනේ. ගරු සභාපතිතුමනි මේ ජල සම්පාදන අමාත්‍යාංශයේ ප්‍රධාන ගණකාධිකාරී. ඔව්. අපි ඒක ඉස්සෙල්ලා ජල සම්පත් විරසේන අතිරේක අධ්‍යක්ෂ. අතිරේක සාමාන්‍ය අධිකාරිය මුදල් ජල සම්පාදන හා ජල අපවාහන මණ්ඩලය. ඔව්. රේගු දෙපාර්තමේන්තුවේ ප්‍රසන්ටේෂන් එකක් තියෙනවා. ඒ ප්‍රසන්ටේෂන් එක සහ මේ අනිකුත් කරුණු වලට කලින් ජල සම්පත් මණ්ඩලයේ ඉන්න හින්දා ජල සම්පත් මණ්ඩලය අපි මේකට සම්බන්ධ වෙන්න කියලා සඳහන් කළේ මේ 2021 වර්ෂයේ කැඳවුම් අවස්ථාවේ ලබා දීපු නියෝගයක් පිළිබඳව ප්‍රගතිය බලන්න. ඒ පිළිබඳව විගණකාධිපති කාර්යාලයෙන් කරුණු ඉදිරිපත් කරා. නැගෙනහිර පළාත් ජල සංවර්ධන ව්‍යාපෘතිය වෙනුවෙන් ජපාන් රජය විසින් ලබා දී ඇති ආධාරයක් මත මහා භාණ්ඩාගාරය විසින් එම ව්‍යාපෘතියට අවශ්‍ය DI පයිප් හා උපංග ගෙන්වීමේ කාර්ය පැවරූ ජල සම්පාදන හා ජල අපවාහන මණ්ඩලය විසින් ඒ සඳහා අවශ්‍ය උපාංග ලබා ගැනීම සඳහා එක් සමාගමක් වෙත ලබා දුන් කොන්ත්‍රාත්තුව ප්‍රකාරව යම් ආයතනයක් විසින් ඇමරිකන් ඩොලර් මිලියන 5ක් ලෙස ගුදාම්ගත කර තිබූ භාණ්ඩ ගුදමෙන් නිදහස් කර ගැනීමේදී දේශීයව සැකසූ ව්‍යාජ තොරතුරු සහිත ආනයනය සටහන් කර ඉදිරිපත් කර ඇමරිකන් ඩොලර් 6ක් ලෙස වටිනාකම දක්වා ඒ අනුව ඇමරිකන් ඩොලර් මිලියන 1ක වටිනාකමක් එම ආයතනය වෙත වැඩිපුර ලබා ගැනීමට අවස්ථා සලසා
තිබීම සහ පළමු අවස්ථාවේ ගුදමට භාණ්ඩ බාර ගැනීමේදී ගෙවිය යුතු තිබූ බදු ගණනේ රුපියල් මිලියන 263ක් වී දෙවන අවස්ථාවේදී බදු ගණනේ රුපියල් මිලියන 325ක් ලෙස පෙන්වා තිබූ බැවින් ඒ හරහා ශ්‍රී ලංකා රජයෙන් රුපියල් මිලියන 62ක මුදලක් වැඩිපුර ගෙවලා තියෙනවා. ඊට පස්සේ රජය විසින් ලබාගත් ණය මගින් සිදු කරන ලබන මෙවැනි ව්‍යාපෘතිවල රජය ලබාගත් ණය මුදල හා පොලී මුදල පියීමට සිදුවන බැවින් ඉදිරියේදී මෙවැනි තත්ත්වයක් ඇති නොවන පරිදි කටයුතු කරන ලෙස සහ මෙම ව්‍යාපෘතිය සඳහා වැඩිපුර වැය වී ඇති මුදල නැවත අය කර ගැනීමේ හැකියාව පතින ඒ සම්බන්ධයෙන් අවශ්‍ය කටයුතු කරන විට කාර්ක සභාව නියෝග කරලා තියෙනවා. මොකද්ද මේ සිද්ධිය මේ මෙම සිද්ධියේදී ජල සම්පාදන මණ්ඩලය විසින් ලබා දී ඇති කොන්ත්‍රාත්තුවක් අනුව පුද්ගලික ආනයනකරුවෙකු විසින් එම භාණ්ඩ මෙරටට ආනයනය කරලා ගුදම් ගත කරලා තියෙනවා රිගු බදු නොගෙවා. ඉන්පසුව එම ව්‍යාපෘතිය සඳහා අවශ්‍ය අවස්ථාවේදී එම භාණ්ඩ ආනයනය කරන්න ඉල්ලුම් පත්‍රය කියන්නේ ගෙනාපු එක්කෙන ජල සම්පත් මණ්ඩලයේද අමාත්‍යාංශයේද අදාළ සමාගමද? සමාගමක් විසින් තමයි ගෙන්නලා තියෙන්නේ භාණ්ඩ. ඉන්පසුව එම yes access okay. ඉන්පසුව එම ව්‍යාපෘතිය සඳහා අවශ්‍ය අවස්ථාවේදී එම ගුදම් ගත කළ භාණ්ඩ ගුදමෙන් එළියට ගැනීම එක්ස් බොන්ඩ් කිරීමක් කියලායි රේගුව විසින් හඳුන්වන්නේ. එය තමයි මෙරටට ආනයනයක් හැටියට සලකන අවස්ථාව භාණ්ඩ. එම අවස්ථාවේදී එම ව්‍යාපෘතියේ සඳහන් ව්‍යාපෘති වටිනාකම සඳහන් කරලා එක්ස් බොන්ඩ් කස්ඩෙක් එක ජල සම්පාදන මණ්ඩලය විසින් ඉදිරිපත් කරලා තියෙනවා. එතකොට ඒ එක්ස් බොන්ඩ් කරන අවස්ථාවේදී ගෙවිය යුතු බදු තීරණය කරන්නේ ගරු සභාපතිතුමනි කස්ඩෙක් එකේ ඒ ප්‍රකාශිත වටිනාකම අනුව. නමුත් එම වටිනාකම බඩු සත්‍ය වශයෙන්ම ලංකාවට ගෙන එන අවස්ථාවේදී ප්‍රකාශ කරන ලද වටිනාකමට වැඩි වටිනාකමක්. ඒ අනුව එම වැඩි වටිනාකමට රේගු බදු අය කරගෙන එම භාණ්ඩ මුදා හැරලා තියෙනවා. නමුත් මෙතනදී එන අnder invoice over invoice එම අවස්ථාවේදී රජයට වැඩිපුර බදු එක්කව වෙලා තියෙනවා. නමුත් ජල සම්පාදන මණ්ඩලය විසින් වැඩි වටිනාකමක් ප්‍රකාශ කිරීම නිසා එම ව්‍යාපෘතියට වැඩියෙන් වැය බරක් දැරීමට සිදු බව මෙතනින් සඳහන් වෙනවා. රේගු අඥාපනත අනුවත් බඩු ලංකාවට ආනයනය කරන අවස්ථාවේදී ප්‍රකාශ කරන ලද වටිනාකමම එක්ස් බොන්ඩ් කරන අවස්ථාවේදී ප්‍රකාශ කළ යුතු බව සඳහන් වෙනවා. What is that value? Is it accessible value mean what? What are the components of the accessible value? Accessible value, yeah, sir, at the time of importation is the free on board cost plus insurance, yes, plus freight. But when the goods were declared to customs at the time of taking the goods out of the bond, the value declared was the value mentioned in the contract between the water supply board and the supplier. So that has a discrepancy, yeah, and to that extent customs department has collected duty based on the higher value. As far as the customs department is concerned, we have collected higher revenue, but taking the overall picture into account, the amount incurred by the National Water Supply and Drainage Board is higher. Therefore, it is alleged that a loss has occurred in this instance. However, we have now instructed the officers to ensure that when the goods are ex-bonded, to see whether the
value declared to customs is the same value that prevailed when the goods were to bond. ඉතින් ඕක බේසික්ස් නෙමෙයිද? accessible value එකයි x bond එකයි ඔබතුමාලා කියන හැටියටම එක හා සමාන වෙන්න ඕනේ කියලා මේ කමිටියක් මතින් කියන්න ඕනේද ඕක? ඒක අංක ගණිතය අනුව ඕනේ කෙනෙක් දැනගන්න. අපි ජල සම්පත් මණ්ඩලේ පොඩ්ඩක් අහමු. ජල සම්පත් මණ්ඩලේ මොකද්ද මේකට කියන්නේ? මම රේක සාමාන්‍ය අධිකාරී මුදල් විදියට රාජකාරී කරා. පොඩ්ඩක් ඇහෙන්න. ඔබතුමා ව්‍යාපෘති අධ්‍යක්ෂකද? නෑ ව්‍යාපෘති අධ්‍යක්ෂක නෙමෙයි සර්. ඇහෙන්න. දැන් එහෙමද? කො මොකද ඉක්මනට කියන්නේ? ගරු සභාපතිතුමා දැන් ඇහෙනවද? ඇහෙන්නේ නැහැ. ඇහෙනවද සර්? නෑ මෙහෙ නෙමෙයි වරද්ද එහෙ. ඇහෙනවද සර්? දැන් ඇහෙනවද? ඔව් කියන්න බලන්න. සර් මෙහෙමයි මම මේ ව්‍යාපෘති අධ්‍යක්ෂක දැනට නෑ. ওই ව්‍යාපෘතිය දැන්ට ඉවර වෙලා අවුරුදු 5ක් විතර වෙනවා. අපරට අපේ PIP කැබිනට් අපොයින්ට්මන්ට් ටෙන්ඩර් බෝඩ් එකකින් මේ ටෙන්ඩර් එක ලබාගෙන ඔබතුමාලා පේන්නේ නැහැ දැන් පේන්නේ. ඔව් කියන්න බෑ. පේනවද අපිව? නෑ හරි. ඔබතුමාලා ඉන්න පොඩ්ඩක් ඔබතුමාලා ඉන්න. මේ ප්‍රසන්ටේෂන් එක කරන්න. ඒගොල්ලෝ මොනවද දාලා මට කියන්නේ. අපි රේගු දෙපාර්තමේන්තුවට සඳහන් කළා මුලින්ම මේ එයාලගේ මොනවාද ආදායම් මොනවද තත්ත්වය මොකද්ද කාර්යභාරය කියන එක පිළිබඳව පැහැදිලි කිරීමක් කරන්න කියලා. ඔව් ගන්න. ජල සම්පත් මණ්ඩලය උතන මේ මියුට් කරගන්න. ඕකේ. සියලු දෙනාටම සුබ සන්ධ්‍යාවක්. රේගු දෙපාර්තමේන්තුවේ මම ජ්‍යෙෂ්ඨ රේගු අධ්‍යක්ෂ විජේරත්න බණ්ඩාර අවදානම් කළමනාකරණ අංශය. අපි ඇත්තටම රේගු දෙපාර්තමේන්තුවට කල්පනා කරලා බැලුවා 2023 අවුරුද්දට අපිට රෙවෙනියු ටාගට් එකක් දීලා තිනවා බිලියන 1220ක විතර. අපි පහුගිය අවුරුදු 2017 ඉඳලා බලනකොට 2017 අපි රෙවෙනියු ටාගට් එක 88%කුත් 2018 දී 87%කුත් 2019 දී 72%ක් ඒ වෙලාවේ අපි දන්නවා ඊස්ට් ඇටැක් එක තිබුණා. ඊට පස්සේ 2020 අපේ රෙවෙනියු ටාගට් එකෙන් 91%ක් අපි ගිහලා තිනවා. ටාගට් එක බිලියන 717ට අඩු වෙලා ඒ වෙලාවේ තිබුණේ 2021 බිලියන 679 ටාගට් එකෙන් 95%ක් අපි ඇචීව් කරලා තියෙනවා. 2022 බිලියන 730ක ටාගට් එකෙන් 97%ක් ගිහලා තිනවා. ඒ වෙලාවේ රටේ 2020 සහ 21 වර්ෂවල තිබුණේ අපි COVID-19 පැන්ඩමික් සිටුේෂන් එක සහ 2022 23 වර්ෂයන් වල අපි ඉකොනොමික් ක්‍රයිසිස් එකට මුහුණ දීලා තියෙනවා. ඉතින් 2023 අපි අර පරණ අවුරුදු 5-6ක කාලය බලනකොට ටාගට් එක පොඩ්ඩක් වෙනස් වෙලා ලැබිච්ච එකක් විදිහට පේනවා. ඒක ටිකක් අසීරු ටාගට් එකක් වගේ පේන්න හේතුව මේ තියෙන වාතාවරණය ඉකොනොමික් ක්‍රයිසිස් එකත් එක්ක ලැබිච්ච ටාගට් එකක්. අපි කොහොමද මේකට ළඟා වෙන්නේ කියන ප්‍රශ්නයත් එක්ක අපි රිස්ක් මැනේජ්මන්ට් ඩිරෙක්ටරේට් එක විදිහට මේ ගැන ඇනලිසිස් එකක් කරලා බැලුවා මොනවද මේකට හේතු වෙන කාරණා කියන එක ගැන.
එතෙන්දී මගේ ප්‍රසන්ටේෂන් එක මේ විදිහට මම සැලසුම් කරලා තිනවා මුලින්ම ඉන්ට්‍රොඩක්ෂන් එකක් රේගුව ගැන ඊට පස්සේ revenue realities challenges faced in achieving the targets action taken during the year 2023 and proposed plans for achieving the targets මම නිකන් දාලා තියෙන අපේ ඕගනයිසේෂන් ස්ට්‍රක්චර් එක ඒකෙදී අපි අත්‍තරම අපේ ආයතනයේ අපි අංශ දෙකක් තියෙන අපේ කස්ටම් ඩිපාර්ට්මන්ට් එක විදිහට කස්ඩෙක්ස් හරහා රෙවෙනියු කලෙක්ට් කරන එකත් ඊට අමතරව නිෂ්පාදන විශේෂ විධිවිධාන පනත යටතේ අපි කලෙක්ට් කරන රෙවෙනියු එක තියෙන ප්‍රධාන වශයෙන් අංශ දෙකකින් අපි රෙවෙනියු එකක් කලෙක්ට් කරනවා ඒ රෙවෙනියු එක ගත්තාම අපි මෙතන මේ graph එකේ පෙන්නලා තියෙන්නේ යටින්ම පේන ලයින් එකෙන් පේන්නේ නිෂ්පාදන බදු අංශයෙන් අපි වාර්ෂිකව එකතු කරන රෙවෙනියු එක 2018 ඉඳලා ගත්තොත් බොහොම සුළු වෙනසක් තියෙනවා අපි ගත්තොත් ඇත්තටම 12ක 15ක අතර රෙවෙනියු එකක් තමයි නිෂ්පාදන විශේෂ විධිවිධාන පනත යටතේ අපි එකතු කරන්නේ ඊළඟට දෙවෙනි ලයින් එක උඩින් තියෙන එක තමයි කස්ටම්ස් කස්ඩෙක්ස් හරහා අපි එකතු කරන රෙවෙනියු එක ඒකේ උඩ ලයින් එක තමයි total revenue collection එක අපි කොහොමද achieve කරලා තියෙන්නේ 2023 ඔක්තෝබර් මාසෙ වෙනකල් එතෙන්දී මේ graph එකේ යන රටාවත් එක බැලුවාම නිෂ්පාදන විශේෂ විධිවිධාන පනතේ යටතේ නම් විශේෂ වෙනසක් පේන්න නැහැ. හැබැයි අපි 2023 ඔක්තෝබර් මාසෙ වෙනකොට අපි බිලියන ඒ කියන්නේ මුළු ටෝටල් එක ගත්තොත් බිලියන 826.3ක් ඒ කියන්නේ ඔක්තෝබර් මාසයේ 30 වෙනකොට තමයි මේක අපි graph එකට මේ revenue එක ගත්තේ. එතෙන්දී අපි මේකට ඇත්තටම බලන්න ඕනේ දැන් මේ revenue එක මෙහෙම වෙන්න නම් මොනවද බලපාන සාධක කියලා. අපි එකපාරටම revenue target එකක් තියෙනවා, revenue achievement එකක් තියෙනවා. මේකට මොනවද බලපාන සාධක? විශේෂයෙන්ම මේකට external factors, internal factors බලපානවා. external factors විදිහට අපි දකිනවා. ඔයාලගේ එතකොට revenue එකේ breakdown එක මේ දෙක විතරද වෙන්නේ? ප්‍රධාන වශයෙන් කොටස් දෙකක්. ප්‍රධාන වශයෙන් කොටස් දෙකක්. නිෂ්පාදන පනත විශේෂ පනත යටතේ එන revenue එක සහ අපේ රේගුව හරහා එකතු වෙන revenue විදිහට කොටස් දෙකක් තමයි එන්නේ. ඒකෙන් අර නිෂ්පාදන පනත විශේෂ විධාන පනත යටතේ ඉන්නේ 12-15 අතර ප්‍රමාණය තමයි පහුගිය අවුරුදු 6 තුලම අපිට ලැබිලා තියෙන්නේ. එතකොට ඇත්තටම දැන් අපි මේ මැක්‍රෝ ඉකොනොමික් ෆැක්ටර්ස් ඇත්තටම කන්සිඩර් කරලා බලන්න ඕනේ. ඒකදී අපි 2019 නම් ඊස්ට් ඇටැක් එක අපිට තිබිච්ච නිසා අපේ revenue එක පහළ ගිය විදිහ අපි කලින් අර මේ graph එකේ දැක්කා. ඊට පස්සේ 2020 ඇත්තටම COVID-19 pandemic situation 2021 අවුරුදු දෙකම අපිට ඒක බලපාලා තියෙනවා. ඒකදී රටේ ඇත්තටම අපේ ටාගට්ස් උත් අඩු වුණා. revenue collection එකත් අපි දීපු ටාගට් එකට කිට්ටුවටම අපි ගිහිල්ලා තිබුණා. හැබැයි 2022 23 අවුරුදු දෙකම අපේ රටේ economic crisis එකක් තියෙන වෙලාවක අපි ඇත්තටම මේකේ price elasticity of demand ඉල්ලුම් නම්‍යතාවයේ අනුවද අපේ tax structure එක මේ ඉල්ලුම කොහොමද වෙනස් වෙන්නේ කියන එක ඇත්තටම අපි කල්පනා කරලා බලුවා. ඒක ඉස්සරහට මම තොරතුරු ඉදිරිපත් කරනවා. ඊට අමතරව ඇත්තටම මේ revenue එක collect වෙන්න බලපාන විශේෂම දේවල් තමයි මේ revenue එක customs එක ඇතුලේ අපි ගන්නකොට ප්‍රධාන වශයෙන් value එක declare කරන value එක බලපානවා. ඒ අනුව බහන්ඩ් එකට declare කරන HS code එක බලපානවා. නිවැරදි HS code එක declare කරොත් විතරයි නිවැරදි බදු ප්‍රමාණය අය කරගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ country of origin එක. ඒ කියන්නේ අපි free trade agreements හරහා අපි preferential rates දීලා තියෙනවා. එතකොට free trade agreements හරහා දින ඒ preferential treatment එක හරියට පාවිච්චි කරනවද වැරදියට පාවිච්චි කරන උඩත් අපි collect කරන revenue එක තියෙනවා. ඊළඟට quantity එක declare කරන quantity එක අඩුද වැඩිද ඒ කියන්නේ මේ excess undeclared බඩු තියෙනවා නම් එතන ප්‍රශ්නයක් වෙනවා. සහ ඒ ඇතුලේ prohibited restricted goods ගෙනාවොත් එතන ප්‍රශ්නයක් වෙනවා අපේ revenue collection එකට. ඊළඟට conditional imports හරහා අපි revenue එකක් අතාරිනවා. ඒ අතාරින revenue එක විශේෂයෙන් ගත්තොත් bonded scheme එකකට TEEP ස්කීම් එක යටතේ අපි බදු අතෑරලා අපි එක්ස්පෝර්ට් කරන්න අවස්ථාව දීලා තියෙන එතන රෙවෙනියු ෆෝගොන්නයක් තියෙනවා. ඊට අමතරව අපි BOI හරහා විශාල ප්‍රමාණයක් අපි ඉම්පෝර්ට්ස් කරනවා. මම ඉදිරියට පෙන්නන්නම් කොච්චර අපි BOI යටතේ අපි ඉම්පෝර්ට්ස් ඒ පැත්තෙන් ක්ලියර් වෙනවද කියලා. ඊට අමතරව අපි ප්‍රොජෙක්ට් කාගෝ විදිහට අපි බඩු වරායන් නිදාස් කරන ඒ වගේත් අපි ඇත්තටම බදු ගන්නෙ නැහැ. බදු අතෑරලා තියෙන්නේ. ඒ ප්‍රොජෙක්ට් එක ඉවරලා ඒ බඩු ප්‍රත්‍යාපනයන කරනකල්. ඉතින් ඔය කාරණා ගැන වැඩිදුරටත් කතා කරනවා නම් ඇත්තටම අපි ශ්‍රී ලංකා රේගුව විශේෂයෙන්ම මේක ඉන්ටර්නැෂනල් අපේ World Customs Organization එකත් එක්ක World Trade Organization එකත් එක්ක harmonize වෙච්ච ක්‍රමවේදයක් එක තමයි අපිට වැඩ කරන්න වෙලා තියෙන්නේ. එතකොට විශේෂයෙන්ම custom valuation එක ගත්තොත් WTO custom valuation rules යටතේ අපි පාලනය වෙන්නේ. එතකොට මේ Honorable Chair, with your permission, Mr. Bandara, before you go into technical details, fundamentally who sets the targets, annual targets? You or Finance Ministry or combined? Finance Ministry. So do you have a, when Finance Ministry has a X number, taking other factors as consideration, you need, let's say, 1 trillion rupees as income. You arrive at your own conditions. So what is, after that, do you sit with these customs people and say, this is for now X, Y, Z reasons, this is what our target is, tell us your experience, how we can achieve that. Because so far he said,
all the target that you are given, 95% is the maximum approach. So why are you all giving 100%? Is that the practice? You give 100% target, you achieve 95%, because if you give 100%, you will fall back. Is that mythology? Or do you have a mechanism of sitting with these officials, asking the question? Then to you, Mr. Bandar, my question is, do you all have a research and development wing? Yes. Okay. So if you have a R&D wing, that should be able to tell the global regional trends where we are going, whether we are having, El Nino effect or Ukraine war and all those impacts, because shipping and trade impacts all those things. No? How do you set targets for them? And how do you negotiate those targets? Achievable targets or not? Do they discuss with you? Normally, actually, before preparing the budget estimates, we are getting their observations as well. Sometimes that custom officials give their proposals, and after that, we have also some sort of calculations based on the current year. Okay, so it's not just a top-down number that you think is very best number for you and then pass it down to them. No. But there is a dialogue going on. Yeah. Okay. So why I am asking is that when they don't achieve 100%, external factors can be there, but they are responsible for, because they agreed upon, right? Because now central bank, under the new law, central bank has to perform the economic progress. Otherwise, the governor is responsible. Yes. So now we are even thinking, I think it is suggestive, I would suggest to the chair, that the custom is also held responsible for acceptable reasons when they don't generate that revenue, because it's agreed upon. Like our cricket team, no? Oh. If you don't perform, then you have to have answer. Oh, Garo Mantituma Hana Prasne then Dedas Visideke Samin 713 million billion. There සංශෝධනය කරලා ආයෙ එකක් ඇස්තමේන්තුව. ඒතර සංශෝධන ඇස්තමේන්තුව දෙන්නේ ෆයිනෑන්ස් මිනිස්ට්‍රියද කස්ටම් එකද? දැන් මේ සංශෝධිත ඇස්තමේන්තුව දෙන්නේ කවද්ද? දැන් එන ඊට අමතරව 2023 ෆෝකාස්ට් එක කීයද? බජට් එකට දාපු එක කීයද? 2023ට දාලා තියෙන ගාන තමයි සර් අපිට 1220 මේ අපි දීලා තියෙන්නේ. නමුත් අපි ඇත්තටම අපි දීලා තියෙන්නේ ඊට වඩා අඩු ගාණක් තමයි අපි දුන්නේ. මොකද අපි ඇනලිසිස් එක අනුව අපි තිබුණේ 700 ගාණක් තමයි අපි ප්‍රොපෝස් කරන්නේ. No. We proposed 765 something. Okay. But Treasury gave 1.2 trillion target. Because when did you propose? Beginning the year? Or? Yeah, beginning the year, sir. Based on the budget, sir. Because it decided by the budget, the total annual income. Then they divided into 3 departments. Yeah. That is the way. So there are 3 players in this: yeah. Treasury, Finance Ministry, and Customs. Custom and Sorry? Excise, 3 players means excise, customs, and the IRD. No, yeah. These so 3 departments are the main income generated department. Yes. The total revenue they divided into the 3 departments. Yes. Now we are talking about customs. So in this case, now I am asking. Now you said you also go back and review and reset your targets, right? So let's say Ministry of Finance generates. Now we presented the budget. We have a target. For some factors, we have fixed a target. But how often that get renewed? Is there ongoing dialogue between all the parties concerned? Because at the end of the day, the expenditures are based on that revenue, no? And then if it is not having at least daily basis of, I wouldn't say daily basis, but at least on a very frequent monitoring, mid-year we'll say we don't have enough funds. And then Treasury will come and say, then whack some more tax. So this is what has been happening, no? It's happening. Sir, normally I think in addition to what Mr. Bianga said, the revenue estimates, normally I think you know that public sector budget, first we set for the expenditure and target for the revenue. That's the fundamental we are doing. Then when you decide the revenue, we take the past data and also we have the medium term fiscal frameworks. That is, there are 3 elements are there: GDP growth, inflation, and also we talk about the exchange. So based on which the revenue target will be set.
So customs will come, but they are collecting from the last 2-3 years, and they are coming with their 10%, 15% more. So then, so that's why the difference between this one. And also, we have a monthly meeting called cash flow management. So that where all revenue collecting agencies are participating. Right. They will express their concern. Right. And we also say what is our requirement. Yeah. Then but we don't change the frequently, but sometimes we change certain taxes as you pointed out. Yeah. But normally in the third quarter of the year, sometimes as DG Custom mentioned, the targets may be revised. Mr. Miraja, before Mr. Bandara continues with the chairperson's permission, මම උසස් පෙළටවත් ආර්ථික විද්‍යාව කරපු නැති එකෙක්. ඒ නිසා මම ආර්ථික විද්‍යාඥයෙක් හැට හැසිරෙන්න උත්සාහ ගන්නේ නැහැ. නමුත් මෙතන දැන් ගැටලුවක් තිබෙනවානේ. දැන් මෙතුමාගේ ප්‍රසන්ටේෂන් එක අනුව අපි ප්‍රොඩක්ෂන් ටැක්ස් එක අවුරුදු 10ක් විතර අපේ වැඩි වෙලා නැහැ. මහා පරිමාණය වැඩි වෙලා නැහැ. ඒ කියන්නේ අපේ නිෂ්පාදන ආර්ථිකයක් නෙවෙයි තවදුරටත්. අපි එතනට ගිහිල්ලා නැහැ. අපි එනං වෙළඳ ආර්ථිකය කියන්නේ ට්‍රේඩින් ඉකොනොමියක් හැටියට ෆිනිෂ් ගුඩ්ස්, සෙමි ෆිනිෂ් ගුඩ්ස්, රො මැටීරියල් කියලා මොන හරි වර්ගයක සේවා භාණ්ඩ අපි ගේනවනේ. ඒක ආර්ථිකයේ කඩා වැටලා තියෙද්දී දැන් ඒ ට්‍රේඩින් එක අඩු වෙනවනේ කොම්පොනන්ට් එක. දැන් මෙතුමා කිව්වා පාස්කු ප්‍රහාරය. ඊළඟට අරගලේ ඊළඟට ඔය මොන හරි ඇතුලේ තියෙන ප්‍රශ්න හරි එළියේ තියෙන ප්‍රශ්න නිසා හරි. එතකොට කොහොමද අපි ඒක ෆික්ස් කරන්නේ? ප්‍රොඩක්ෂන් ඉකොනොමි එකක් නම් අපිට හැමදාම තියෙනවා ප්‍රොඩක්ෂන් එක වර්ධනය වෙනවා මේක අපි දන්නවා එතනින් ටැක්ස් එකක් එනවා කියලා. මේක අපි අපේ මුළු ආදායම රේගුවේ ආදායම අපි පවත්වාගෙන යන්නේ අපට පාලනය කරන්න බැරි හේතුන් උඩ. ඒතකොට ඉම්පෝර්ට් කිව්වොත් එහෙනම් මම ඉම්පෝර්ට් කරන්නේ නැහැ කියලා. මොකද මගේ අනිත් පැත්තට මෙතන මම අහන ප්‍රශ්නය මම කොෆ් එකේ සමාජිකයෙක්. කොෆ් එකේ නිතරම අහන දෙයක් තමයි රේගුවේ නිලධාරීන්ට ඉතා ගරු කරලා මම කියන්නේ ඔය රුපියල් 725 බද්දයි රුපියල් 50යි බද්දයි. ඔයගොල්ලෝ දැනගෙන හිටියා නැත්නම් ඉම්පෝර්ටර් දැනගෙන හිටියා අපි ඉම්පෝර්ටර්ස්ලාගේ ඔක්කොම ඉම්පෝර්ට් ඩේටාස් ගැන බලද්දී එක පාටම ස්ටැසන්ස් ද ඥානම්ස් ද පිරමිඩ් ද ඔය කියන ඔක්කොමල්ලා තුන් ගුණයකින් වැඩි කරනවා. එතකොට එලාම්යක් යන්නේ නැද්ද? ඇයි මේ කට්ටිය තුන් ගුණයකින් මේම ගෙන්නන්නේ? ගෙන්නන හේතුවක් තියෙන්න පුළුවන්. ඒගොල්ලෝ දැන හෝ නොදැන එළියේ සාකච්ඡා වෙනවා ඇති ටැක්ස් එක වැඩි කරමුයි කියලා. මම කියන්නේ මෙන්න මේ සම්මුතිය අපි හරියාකාරව බෙදාගත්තේ නැත්නම් මේ රටේ මහජනයා පාර්ලිමේන්තුව ගැන පමණක් නෙමෙයි ඔබතුමාලා ගැන පමණක් නෙමෙයි ඊළඟ අරගලයේදී අපි ඔක්කොම කුටි කණ්ඩ නියමිතයි. ඒක නම් පැහැදිලි. ඒ නිසා අප දන්නා හැටියට ජනතාවට අපි කියන්න වෙනවා මෙන්න මේකයි මේ සරල ගණිතය. මෙතනදී රිංගන කට්ටියක් ඉන්නවා. අපි සාමූහිකව ඒ කට්ටිය හොයාගමු කියලානේ. ඒක නෙවෙයි සිදුවේ යුත්තේ. Anyway, I continue with your presentation. Chairperson is දැන් අපි ඊළඟට ඉන්ටර්නල් ප්‍රැක්ටිස් කතා කරනවා. ඇත්තටම ඉන්ටර්නල් ප්‍රැක්ටිස් වල පාලනය අපිට තියෙන්නේ. හැබැයි රේගු දෙපාර්තමේන්තුවේ අපේ කාර්යභාරය වෙලත් නමුත් මම සඳහන් කරපු දැන් 2022 ඔබතුමාලගේ 122ක ආදායම තියෙන්නේ. 102ක හැබැයි 102 හැදිලා තියෙන එක හොඳ අංක ගණිතයක්. මුලින් 713 ටාගට් එක දුන්නා. ඊට 523යි හරියට හම්බ වෙලා තියෙන්නේ. 523 හම්බුනහම ටාගට් එක දානවා ආයේ 513යි කියලා. එතකොට 713 තියද්දී 523 වුණා නම් ඇත්ත ආදායම 173යි. නමුත් දැන් කියනවා 122යි 102යි කියලා. ඒ 2021ෙත් එහෙමයි 22ෙත් එහෙමයි. හරි හරි කරන්න. ඇත්තටම රේගු දෙපාර්තමේන්තුවේ කාර්යභාරය අනිත් එක මේ සීනි මේ අපේ රාගවන්න මැතිතුමා සඳහන් කළ පරිදි දැන් මේකට මතය කියන්නේ මේ ජාත්‍යන්තර මූල්‍ය අරමුදල කිව්වා කියන එක. ජාත්‍යන්තර මූල්‍ය අරමුදලට කිව්වා නම් ලංකාව ඇතුලේ අවුරුදු මාස දෙකකට සීනි තියෙනවා මේකයි ප්‍රශ්නේ කියලා වැඩේ ඉවරයි. ජාත්‍යන්තර මූල්‍ය අරමුදල තහනවා. ඉතින් ඔබතුමාලා කියනවා ජාත්‍යන්තර මූල්‍ය අරමුදල කියපු නිසා මේක මේව කළා කියලා. දෛනික පරිභෝගය වගේ 4 ගුණයක් ගෙනත් ඕඩර් කරනවා. අර කම්පැරිටිව්ලි බලන්න අර 102 උනේ මේගොල්ලෝ ප්ලෑන් කරපු ටාගට් එකට කම්පැරිටිව්ලි නෑ ටාගට් එක නැත්තම් ඒක ට්‍රෙෂරියෙන් දුන්න ටාගට් එකට කම්පැරිටිව්ලි විදියට නෑ සංශෝධනය කරගන්න ඕනේ කතා කරලා නෑ දැන් මේක දෙන්න පොඩ්ඩක් දෙන්න ටාගට් එක කො සමන් නැද්ද ඩීජී බලන්න මේක මේ ටාගට් එක 191 කම්පයර් කරලා දෙක
හරි හරි ඔබතුමා ප්‍රසන්ටේෂන් කරන්න. ඇත්තම රේගු දෙපාර්තමේන්තේ කාර්යභාර වෙන්නේ අපිට රෙවෙනියු එක වැඩි කරන්න බෑ. හැබැයි අපිට අපේ කාර්යභාර වෙන්නේ ඩියු රෙවෙනියු එක ගන්න එක. ඒ කියන්නේ දාලා තියෙන රේට්ස් වලට රෙවෙනියු ගන්න එක තමයි අපේ කාර්යභාර වෙන්නේ. එතෙන්දි තමයි අර රෙවෙනියු එක වැඩි කරන්නත් බෑ අඩු කරන්නත් බෑ. අඩු කරන්නත් බෑ. ඔව්. ඩියු රෙවෙනියු එක එකතු කරන එක තමයි ඇත්තටම අපේ ඔබ්ජෙක්ටිව් වෙන්නේ. ඩියු රෙවෙනියු එක එකතු කරනකොට අපි ඇත්තටම තව ඔබ්ජෙක්ටිව් එකක් තියෙනවා. අපි ට්‍රේඩ් පර්සන්ටේජ් ඔබ්ජෙක්ටිව් එකත් එක්ක ඒ දෙකම ගැන කල්පනා කරලා අපි කරන්න ඕනේ. එතෙන්දි ඇත්තටම අපි අර ඉස්සෙල්ලා මම පෙන්නපු අර වැලියු ක්ලාසිෆිකේෂන් ඔරිජින් ක්වොන්ටිටි conditional imports කියන එකෙන් ප්‍රධාන වශයෙන් ගත්තොත් valuation සම්බන්ධ තමයි අපි වැඩිම revenue එකක් අපේ collect වෙන්නේ. ඒකෙදි valuation සම්බන්ධයෙන් WTO valuation rules බලපානකොට ඒකෙදි අපිට ගන්න කියලා තියෙනවා transaction value කියන එක. එතෙන්දි මම ඉස්සරහට පෙන්නනවා කොහොමද අපේ importersලා හැදිලා ඉන්නේ කියලා. එතෙන්දි වැඩිම මේ රටේ වැඩිම ප්‍රමාණයක් informal trade sector එක develop වෙලා තියෙන නිසා ඒකේ statistics මම පෙන්නන්නම්. ඒ හරහා හරියට තනක් ඔෆිස් එකක් නැතුව තියෙනකොට අපිට රේගුවේ ක්ලියර් වෙන වෙලාවෙම 100%ක් හොයලා මේ වැලියු එක හරි වැලියු එක හොයලා ගන්න චීනෙන් වගේ රටකින් බඩු ආනයන කරන ඉතාලම අපහසුතාවයකට පත් වෙලා තියෙනවා. මොකද චීන බඩු වල හරියට අපි දන්නේ නැහැ ඉන්වෙස්ට් කරන විදිය. අපි ඉල්ලුවත් ඒගොල්ලන් අපිට දෙන්නේ නැහැ ඒ ප්‍රයිස් එක හරියට. ඉතින් වැඩිම ප්‍රමාණයක් චීනෙන් බඩු ආනයන කරන වෙලාවක ඒ චීනේ බඩු වලින් අපි කොහොමද මේ ඉන්ෆෝමල් ට්‍රේඩර්ස්ලා වැඩි ප්‍රමාණයක් ඉන්න රටක අපි රෙවෙනියු එක හරියට සිකෝ කරගන්නේ කියන ප්‍රශ්නේ මම හිතන්නේ අපිට දරුණු විදිහට තියෙන එකක් මේ වැලුවේෂන් සම්බන්ධයෙන්. අපි ඒකට වැලුවේෂන් දැන් ඔබතුමාලා ඉන්ටර්නැෂනල් මේ ෆෝරම් එකේදී ඔය ගැන කතා කරන්නේ දැන් ඔකට තියෙනවනේ වෙනම ඉන්ටර්නැෂනල් ෆෝරම් එක. ඒක ගැන මොකක්ද තියෙන මතේ? ඒ සම්බන්ධයෙන් අපි වැලුවේෂන් ඩේටාබේස් එකක් දැන් ජාත්‍යන්තර ප්‍රමිතියක් තියෙනවනේ HS කෝඩ් සහ මේව සම්බන්ධව. ඉතින් එතකොට ඒකට වෙනම ෆෝරම් එකක් තියෙනවනේ. ඉතින් ඒකෙදි ඔයාලා මේ ওই ප්‍රශ්න ගැන කතා කරන්නේ වැලුවේෂන් රූල්ස් අපිට අපි රටක් විදිහට අපි WTO වැලුවේෂන් ඇග්‍රීමන්ට් එකට අස්සම් කරලා තියෙන නිසා නෑ නමුත් හරි ඒක කියන්නේ දැන් කවුරු කොහොම වුණත් ඒ තැන් වලට ගිහිල්ලා අපි සංඛ්‍යාලයක නනු කියන්න එපා මෙන්න මෙච්චරක් වැඩිම ආනයන තියෙන අපි රටවල වල හැමදාම වැලුවේෂන් කමිටි මීටින් එකක් තියෙනවා ටෙක්නිකල් කමිටි මීටින් එක සෑම වර්ෂයකම දෙපාරක් පවත්වනවා. ඒ හැම වෙලාවෙම ගොඩක් රටවල් අපේ වගේ රටවල් හැම වෙලාවෙම කියන එක තමයි අපේ රටවල් වලට මේක පාලනය කරගන්න බෑ කියන එක. යුරෝප් කන්ට්‍රීස් වලට දියුණු රටවල් වලට පුළුවන්. නමුත් අපේ රටවල ඇයි මොකද්ද වෙනස? ඇයි මොකද්ද වෙනස කියන්නේ? වෙනස ඇවිල්ලා දියුණු රටවල වල තියෙන ෆෝමල් ට්‍රේඩින්, ෆෝමල් ට්‍රේඩ් සෙක්ටර් එක වැඩි ප්‍රමාණයක් තියෙන. අපේ රටේ වැඩි ප්‍රමාණයක් තියෙන ඉන්ෆෝමල් ට්‍රේඩ් සෙක්ටර් එක. එතකොට මේ ඉන්ෆෝමල් ට්‍රේඩර්ස්ලත් එක මේ ගනුදෙනු කරන එක තමයි අපිට අමාරු වෙලා තියෙන්නේ. අපේ ඉන්ටර්නල් ප්‍රොබ්ලම් එකක් මේක. long term internal problem එකක්. long term internal problem එකක්. ඒක මම statistics when you are saying informal traders and formal traders are the component, the differentiation between Singapore, now I know you all know this, the hexagon of the good customs practices are 6 countries: Singapore, Switzerland, Amsterdam, Australia, Canada. They are the best in the world according to UN reports. Then now you say those countries have formal traders, but ours is an informal trading condition. So you all over a period of time from 1871 customs is operating in this country. Historically, customs are operating from Mahavamsa's time. Mahavamsa says that there was a bridge and people could not go without paying custom duty. So we are not a new thing to this whole idea. But at least according to the Act, 1871 Act number 1, finally you all are amended in 2013 also according to her. Right? I mean, that's what the published document says. So over a period of time, what is the advice that you should do is to settle our internal issue, this informal trading to become trading, for informal trading to become formal trading. What's the component in Sri Lanka? So, formal trading. කොච්චර මේ ප්‍රතිශතයක් තියෙනවද? Formal trading. ඉස්සරහට මගේ presentation එක. අපි presentation එක කරන්න presentation එක ගියා නම් සර් ගොඩක් ප්‍රශ්න උත්තර ලැබෙනවා. අපි presentation ඉවර කරලා ප්‍රශ්න වලට අපි කතා කරමු නැත්නම් මට good go ahead. එතෙන්දී අර මම කිව්වේ valuation ප්‍රශ්නේ ඉතාලම දරුණු විදිහට අපිට බලපාලා තියෙන ප්‍රශ්නයක්. මොකද මේ valuation ප්‍රශ්නෙට අපිට අර කිව්වා වගේ අපිට ඒකෙදි තියෙන නීතිමය බාධාවකුත් තියෙනවා. අපිට නීතියේ තියෙන්නේ fraud එකක් තියෙනවා නම් fraud එක establish කරන්න ඕන with evidence. එතකොට evidence නැත්තම් හොයාගන්න එයාගේ double invest එකක් දාපේක හොයාගන්න නැත්තම් ට්‍රේඩර්ස්ලා ඒ තරම් සූක්ෂම විදිහට ඒ කටයුත්ත කරන්නේ. ඒගොල්ලන් ළඟ මේ හරි ඉන්වෙස්ට් එක පෙන්වන්නේ නැහැ. වැරදි ඉන්වෙස්ට් එක සමහරවිට 100ට 10ක් 20ක් 30ක් දාලා බඩු ඩික්ලෙයාර් කරනකොට හරි ඉන්වෙස්ට් එක හොයාගන්න බැරි නම් අපි වැලියු එක වැලුවේෂන් ඩිරෙක්ටරේට් හරහා වැඩි කළත් අපේ යම් තියෙන රෙකෝඩ්ස් බලලා වැඩි කරත් ඒ මිනිස්සු ඒකටත් ෆයිට් කරනවා. මොකද ඒකේ හරි ඉන්වෙස්ට් එක අපේ අතේ නැති නිසා. ඉතින් එහෙම පසුබිමක් එක්ක තමයි අපි වැලුවේෂන් පැත්ත අපි හැන්ඩල් කරගෙන යන්නේ. අනිත් ඒවා තව ගොඩක් තියෙනවා කන්ඩිෂනල් ඉම්පෝර්ට්ස් හරහා BY ඒ ටික වෙනම පැත්තක් ඒක.
ඉතින් ඔරිජින් පැත්තේ විශාල ප්‍රශ්නයක් තියෙනවා. මොකද ඔරිජින් හරහා අපි ප්‍රීටේඩ් ඇග්‍රීමන්ට්ස් සෑහෙන ප්‍රමාණයක් අත්සන් කරලා තිනවා. ඒකෙදි ප්‍රෙෆරන්ෂල් රේට්ස් ගන්නකොට අපි අතාරපු රෙවෙනියු එකක් තියෙනවා. ඒකෙදි හරි කන්ට්‍රි ඔෆ් ඔරිජින් සර්ටිෆිකේට් එක දුන්නේ නැත්නම් අපි දන්නේ නැහැ ඇත්තටම ඒක ගන්න. මොකද ඒක ඉන්දියාවෙන් විතරයි අපිට දැන් වෙරිෆයි කරගන්න පුළුවන්. ඉතින් පාකිස්තානේ හරි මේ ආවොත් අපිට හරි සර්ටිෆිකේට් එකක් හොයාගන්න බෑ. දෙන සර්ටිෆිකේට් එක බාර ගන්න ඕනේ. ඒක ව්‍යාජයක් නම් අපිට සමාජලට ලියලා ඉල්ලුවත් සමහර රටවල් දෙන්නේ නැහැ. ඒ වගේ ප්‍රශ්න වලට අපි ඇත්තටම මියුචුවල් MOU අත්සන් කරලා අපි දැනට කටයුතු කරගෙන යනවා ඒ සම්බන්ධයෙන්. අපි ඊළඟට බැලුවා මේ අපේ ලියාපදිංචිලා තියෙන ආනයනකරුවන් කොච්චර ඉන්නවද අපිට. බැලුවාම අපේ රෙකෝඩ්ස් අනුව 22000ක් විතර ඉන්න ආනයනකරුවෝ රෙජිස්ටර් වෙලා ඒකෙන් full container loads විදිහට import කරන අය. ඒ කියන්නේ LCL importers ලා ඉන්නවා. නමුත් මම මේ analysis එක ගත්තේ FCL ගේන අය, full container loads ගේන අය. ඒගොල්ලන් 5900 ගාණක් ඉන්නේ actively ඉන්න කට්ටිය ඉන්නේ. ඒකෙන් 666 දෙනෙක් ඇත්තටම ඩික්ලෙයාර් කරන total CIF value එකෙන් 80%ක් ඩික්ලෙයාර් කරන 80%කටම ඉන්නේ 666යි. ඒ කියන්නේ අපේ ඊළඟට revenue එකෙන් 80%ක් දෙන importers ලා ඉන්නේ 811යි. ඒක හොඳ සොයා ගැනීමක් අතර මේ කියන්නේ ඒක මුළු importers ලයින් ගත්තොත් එහෙම ආදායමෙන් importers ලයින් 113යි ඒ කියන්නේ 114ක විතර ප්‍රමාණයක් තමයි අපේ revenue එකෙන් 80%ක් දෙන්නේ. No, not the total one. Total registered නෙමෙයි ඔබතුමා කියන්නේ 5000 13ක්. 5000 13ක්. 811 කියන්නේ 5000 13ක්. රෙජිස්ටර් කණ්ඩායම නෙමෙයි. නෑ 5000 13ක්. ඊළඟට අපි ලංකාවේ ඉන්න සියලුම ට්‍රේඩර්ස්ලා ගත්තොත් ඒගොල්ලන්ගේ ඇක්ටිව් ඔක්කොම ඉන්නේ 12000 ගාණක් ඉන්නේ. ඒකේ මේ 25 කියන නම්බර එක. මේක තමයි අපිට තියෙන දරුණු ප්‍රශ්නේ. 25 කියන නම්බර එකට ඉන්නවා අර 7000 කියන නම්බර එකට වඩා වැඩි ප්‍රමාණයක්. එතන තමයි ඉන්ෆෝමල් ට්‍රේඩර්ස්ලා. ඒ 6380 ඉන්ෆෝමල් ට්‍රේඩර්ස්. අපේ එක්ස්පීරියන්ස් එක මගේ කස්ටම්ස් එකේ එක්ස්පීරියන්ස් එක අවුරුදු 34මාරක් මම වැඩිපුරම පෝස්ට් ක්ලියරන්ස් ඔඩිට් බ්‍රාන්ච් එකේ වැඩ කරලා තියෙන කෙනෙක්. මම දැකපු දෙයක් තමයි මේ 25 නම්බර එකේ රෙජිස්ටර්ඩ් ඉම්පෝර්ටර්ස්ලා මාස 11 මාර්ගෙන් මේ බිස්නස් එක නවත්තනවා. නවත්තුවම ඉන්ලර් රෙවෙනියු එකට ටැක්ස් ෆයිල් එකක් ඕපන් වෙන්නේ නැහැ. මේගොල්ලන් ආදායම් බදු ගෙවන්නේ නැහැ. මේක අපි ඉන්ලර් රෙවෙනියු ඩිපාර්ට්මන්ට් එකත් එක්ක දිගින් දිගටම කතා කරලා කිව්වහම ඒගොල්ලන් දෙන්නේ ඉම්පෝර්ට් එකකට දෙයකට. හැබැයි නීතියේ තියෙන ප්‍රශ්නයක් එක මේගොල්ලන් ඉම්පෝර්ට් 5ක් 10ක් කරත් අපිට අර මාස 11 මාරක් යනකල් හරි මේගොල්ලන් නවත්තන්න නීතිමය වශයෙන් අපිට මේකක් නැහැ. අපි ළඟදී ඩිරෙක්ටර් ජනරල් තුමා සාකච්ඡාවක් අපි කමිෂන් ජනරල් එක තිබ්බා. තියලත් අපි මේ ප්‍රශ්නේ කතා කරා කොහොමද අපි මේකට ඇඩ්‍රස් කරන්න ඕනේ. මේ 25 කණ්ඩායම තමයි මෙතන ලොකුම ප්‍රශ්නේ තියෙන්නේ අපිට. මේ 25 කණ්ඩායම 25 පොඩ්ඩක් එක්ස්ප්ලেইন කරන්න මොකද්ද 25 කණ්ඩායම කියන්නේ ඒගොල්ලන් ටෙම්පරරි VAT රෙජිස්ටර්ඩ් කට්ටිය. ඒ කියන්නේ ඉන්ලන්ඩ් රෙවෙනියු එකේ මුලින්ම ආනයනයක් කරන්න ලියාපදිංචි වෙනකොට ඉස්සෙල්ලාම ඉන්ලන්ඩ් රෙවෙනියු ඩිපාර්ට්මන්ට් එක දෙන්නේ 25 නම්බර එක. ඒක එයා ටිකක් කල් ඉම්පෝර්ට්ස් කරනකොට තමයි එයාට ටැක්ස් ෆයිල් එකක් ඕපන් වෙන්නේ. සාමාන්‍යයෙන් ඉන්ලන්ඩ් රෙවෙනියු එකේ අද කවුරුහරි මෙතන හිටියනම් අහන්න තිබුණා. නමුත් ඉන්ලන්ඩ් රෙවෙනියු එකේ පුරුද්දක් විදිහට අවුරුද්දක් විතර ඉම්පෝර්ට් කරාම පස්සේ තමයි එයාට අර ටැක්ස් ෆයිල් එකක් කරන්නේ. අවුරුද්දක් කර ඉම්පෝර්ට් මොකද ඒක යන්නේ financial year eකට, tax year eකට. But now can we not address that issue? We have discussed with the with whom? Commissioner General of Inland Revenue. We had a meeting recently in our because the taxes are supposed to be paid, PAYE or what VAT tax the citizen of this country are paying directly. So there cannot be another group of people who will pay taxes when they are only established. No. දැන් ඔයගොල්ලෝ මුදල් හම්බ කරලා ආයතනය පිටුවට පස්සේ ගෙවන්නම් කියන ක්‍රමයක් වෙන්න බෑනේ. මහජනයාගෙන් අපි හම්බ කරන හැම තත්ත්වයකටම මුදල් නෑ මේක මේ සම්බන්ධව තිබෙන නීතිමය තත්ත්වය මොකද්ද? මේ සම්බන්ධව තියෙන නීතිමය තත්ත්වය මොකද්ද? නීතිමය තන්දයක් නැද්ද? නෑ ආදායම් බද්ද දෙපාර්තමේන්තුවත් එක්ක සාකච්ඡා කළාම ඒගොල්ලන් කිව්වේ අතරම ඒගොල්ලන්ට ෆයිල් එකක් අරින්න අර මේ කියන්නේ ඒගොල්ලන් මේක නවත්තන්න ක්‍රමයකට දැන් මේකට මුදල් අමාත්‍යාංශය මැදිහත් වුනේ නැද්ද මේ? දැන් ඔයාලා ඔය මේ නෑ සභාපතිතුමා දැන් අලුත් ක්‍රමයට 18ට වැඩි ඔක්කොම රියාපන් තියෙන්න ඕන කියලා කියනවා නම් ඒගොල්ලෝ බිස්නස් එකක් කරත් නැත ටැක්ස් ෆයිල් එකට යන්න බෑ. ෆයිල් ඇරියොත් හරි. ෆයිල් අරින්න ඕනේ. එයා බිස්නස් එක කරන්නේ මාසෙයි වෙන්න පුළුවන්. Sabapatuma, very serious issue we have revealed here. Thank you Mr. Bandara for bringing this to the topic. Can I suggest as a member of this committee to the chair that we take this very seriously. The Treasury and Customs, Inland Revenue and even Company of Registration, then AG's department, all those actors who are involved and responsible for this immediately meet and call upon an inter-agency how to tackle this issue. This is a bleeding issue that we are facing and we have been ignorant of that. We cannot. දැන් මේ 25 කියන කාණ්ඩේ 6300 කියන්නේ මේ අවුරුද්දේද? මේ අදට තියෙන නොවැම්බර් මේ අවුරුද්දේ සංඛ්‍යාවද? දැනට සර් ඇක්ටිව් ඉන්න කට්ටිය 12000 ගාන අදට ඉන්න ඇක්ටිව් ගාන 12000 ගාන.
ඔයාලගේ සිස්ටම් එකේ. අපේ සිස්ටම් එකේ. ඔව් හරි. ඒකෙන් 6380ක්ම ඇක්ටිවිටි. එතකොට සාමාන්‍යයෙන් මේක අවුරුදු 5ක් විතර මොකද ප්‍රැක්ටිස් එක? ඒක සර් එන්න වැඩිලා කලින් 10%ක් විතර දැන් 30ක් විතර ඉතින් ඇත්තනේ වේගන යනවා දැන් නෑ දැන් මෙතන දැන් සමහර විට දැන් උදාහරණයක් විදියට මේ ගණකාධිපති දෙපාර්තමේන්තු පැත්තෙන් කියන දැන් වාහන එක්කෙනෙක් ආනය කරනවා කියලා කියන්නකො. ඒකත් මේක ඇතුළේ තියෙනවා. ඒකෙන් කියවෙන්නේ මේ සදාකාලිකම මේ අලුත්ම පළවෙනි මරට විතර ලියාපැන් තියෙන මේ ගානේ මේකෙන් අපි වෙන් කරගන්න ඕනේ. නිතර ව්‍යාපාරික වශයෙන් කටයුතු කරන්නේ කවුද? පෞද්ගලික අවශ්‍යතාවයකට ගෙන්නන්නේ කවුද කියන එක. ඒක සර් දැන් පර්මිට් හෝල්ඩර්ස් ලගේ ප්‍රමාණයක් තියෙනවා. නමුත් ඒක නෑ අපි ඒකත් මේක විග්‍රහයක් කරගන්න බෑ. දැන් අපි තීන්දුවක් ගන්න මේක නිකම් මෙහෙම 25380 කියලා කිව්වට එහෙම බෑ. මේක බ්‍රේක් ඩවුන් එකක් දෙන්න අපිට. What about the frequency of import, not the time period? 2023 නිසා පර්මිට් හෝල්ඩර්ස්ලා නෑ මේකේ. Yeah, so no I haven't. ඒක ඔයාලා කියන්න හරියට මේ I am asking the question. ඔයාලට පුළුවන් දේශීය ආදායම් දෙපාර්තමේන්තුව හරි. නමුත් දැන් ඔයාලගෙත් හොයා ගැනීමක් තියෙන්න එපා. මේ 6300 මොකද්ද මෙයාලා එකපාරක් ගේනවද කොහොමද කියන එක? ඒක තියෙනවා සර් ඩීටේල්ස් ඔක්කොම අපේ ළඟ. ඒක බලන්න. ඒකෙන් ගන්න ප්‍රොඩක්ට්. ඒක තියෙනවා. ඉතින් ඒකට අපි සජෙස්ට් කරා ඒකම්තුමා සමග සාකච්ඡාවේදීත් අපි එතන සඳහන් කළා මේ తాවකාලික බදු රෙජිස්ටර් වීම හරහා පහුගිය අවුරුදු 5ක අපි මේ සංඛ්‍යා ලේඛන දුන්නා. මුල් දවස්වල මුළු ලංකාවට කරන ආනයනයන්ගෙන් 10%ක් විතර තමයි ඒ අය කරලා තිබුණේ. නමුත් දැන් ඒක 140ක පමණ ප්‍රමාණයට වැඩි වෙලා තියෙනවා. දැන් ඔයාලගේ ඒ තියෙන රිසර්ච් අනුව මොකක්ද ඒකට හේතුව දැන්? ඒකට හේතුව තමයි සර් දැන් මේ අයට මේකේ පැති දෙකකින් අපිට පාඩුවක් සිද්ධ වෙනවා. එකක් තමයි මේ අය ෆෝමල් ලයින් ඕන හින්දා මේගොල්ලෝ බොහෝ දුරට කම්පැනි රෙජිස්ට්‍රාර් හරහා පහසුවෙන් තමන්ගේ ආයතනය ලියාපදිංචි කරගන්නවා. ඒ තැන් අපි රේගු වරදක් අහුවෙලා හොයන්න ගියාම ඒවා ඒ වගේ ඇඩ්‍රස් නැහැ. නමුත් අන්නේ කණ්ඩායම් ඒවා ආනයනයන් කරනවා. ඒ ආනයනයන් දේශීය ආදායම් දෙපාර්තමේන්තුවට අහු වෙන්නේ නැහැ. ඒගොල්ලෝ වහලා දාලා යනවා ඒ සමාගම්. ඊළඟ දේ තමයි මේ ගෙන්නන අය සාමාන්‍ය විදියට ඔන් ඇප්‍රූවල් බිලකින් මේක වෙන කණ්ඩායමකට දීලා දානවා. දැන් ඇත්තටම සමහර වෙලාවට අපිට පේනවා ෆෝමල් කම්පැනි මේ වගේ කණ්ඩායම් දාලා ආනයනයන් ඉදිරි කරනවා. So honorable chair, may I suggest, honorable chair, this happened. I mean, I lived in Canada for 20 years. What we do is we charge everybody. If they were temporary, end of the year they prove themselves they were temporary, we reimburse. That's it. Sir, අපි suggest කරාවේ. This is exactly the way to go forward. Everybody is taxed, whether you are temporary, frequent, or 10,000 times you are bringing, or one time only you are bringing. We are taxing. Then you can claim back. නෑ දැන් අපි දැන් සුරාබදු දෙපාර්තමේන්තුවයි දේශීය ආදායම් සහ මේ රේගුව කියන මේ ආයතන තුනම අපි එක තැනක එක දවසක කැඳවනවා. එතකොට මේ ප්‍රශ්නේ කතා කරන්න ඕනේ. දැන් මේක මුදල් අමාත්‍යාංශය කරන්න ඕන වැඩක්. ඇත්ත කතාව. මුදල් අමාත්‍යාංශය දැන් මේක කරන්නේ නැත්නම් අපි ගිණුම්කාරක සභාව විදිහට හරි මේ ආයතන තුනම අපි කැඳවනවා. කැඳවලා මේ ආයතන අතර තියෙන මේ ප්‍රශ්නේ අපි මේව කරන්න ඕනේ. Actually, Ways and Means Committee also should look into this because that is the whole purpose of that committee. අපි ඒකට නැතරම් බෝඩර් එකේ ටැක්ස් එකක් ගාලා ටැක්ස් ෆයිල් එකක් ඇරියොත් රීම්බර්ස් වෙන ක්‍රමය දැනට යෝජනා කරා සර්. අපි ඒක කතා කරමු. මේ සභාපතිතුමා මේ පොඩි කාලයක් සභාපතිතුමා මම හිතන්නේ හොඳ තැනකට ආවා. විශේෂයෙන්ම දැන් අර මේක වැඩි වෙන්න හේතුව මේ 25 වැඩි වෙන්න හේතුව නීත්‍යානුකූලව ගේන කම්පැනිත් දැන් ඒ තත්ත්වෙට ගිහිල්ලා වැඩි කරලා එයාලා කට්ටිය ධම්මලා ගෙන්නනවා කියලා කියන්නේ. ඒ නිසා අර මේ යෝජනාව හොඳයි. මේ සියලු ටැක්ස් අය කරගෙන අන්තිමට බල්ලා తాවකාලික ගන්න රීම්බර්ස් කරනවා. Mr. Bandara says the proposal is made to you all. It is available. So why don't you present to the committee? We will discuss that. මේ කාරණේ පිළිබඳව අග්‍රාමාත්‍ය ලේකම්තුමාගේ ප්‍රධානත්වයෙන් රැස්වීම කතා කරලා දැන් සාකච්ඡා කරලා කරගෙන යනවා සර්. ඉතින් ඒකින්ද මෙතනත් ඒක සම්බන්ධයෙන් සාකච්ඡා කරලා තවදුරටත් කතා කරලා ෆෝමල් කරනවා නම් කමක් නැහැ. මොකද ඒක කාරණේ කරගෙන යනවා නම් අපිට දිනුවක් වහන්න නැතුව දෙන්න. කාරණේ අඳුනගන්න ඉවර කරනවා මේ කස්ටම් එකෙත් ඒකට යෝජනා. ඔව් මුදල් අමාත්‍යාංශ මොකද්ද කියන්නේ ඔබ මේ? හැමදාම අපේ ස්ටේට් මිනිස්සු ළඟ මීටින් එකක් තියෙනවා. ඒකෙදිත් මේ ඉෂුව එක අපි අයිඩෙන්ටිෆයි කරලා දැන් ඒකේ ඇක්ෂන් ප්ලෑන් එකකුත් හදන් තියෙනවා. ඉතින් ඒකෙදි ඩිසයිඩ් කරේ මේක විත්හෝල්ඩින් ටැක්ස් එකක් දාලා කරන්න කියන එක තමයි. ඊට පස්සේ ඒකෙදි ඉෂුව එකක් ආවා මේ කොහොමද ජෙනුයින්
මේ temporary taxpayers ලා අයින් කරගන්නේ කියලා ඊට පස්සේ තමයි ප්‍රොපෝස් කරේ කස්ටම් එකට සහ IRD එකට ඒකට සොලියුෂන්ස් ගේන්න කියලා. ඒක තමයි ඉතින් දැන් මේකට මොකක් හරි සොලියුෂන් එකක් ගේන්න අවසානයේ මේ අභ්‍යන්තර පාරිභෝගිකින්ට මිල වැඩි වෙන විදිහ වැඩක් කරන්න එපා. ව්‍යාපාර කරන්නත් ඕනේ. හැබැයි නමුත් කරන අයත් චේතනාන්විතව මේක කරනවා නම් ඒකට අවශ්‍ය දඬුවම දෙන්නත් ඕනේ. See, we are not here to reinvent the wheel. අපි මේ වෘතය ආපහු හොයාගන්න තරම් මේකක් නෙමෙයි අපි කරන්නේ. ෆයිතගරස් නියමය ආපහු නිර්වචනය කරන්න මේ උත්සාහ ගන්නෙ. රටවල් 192ක HS කෝඩ් මගින් ට්‍රේඩින් සිදු වෙනවා. ඔස්ට්‍රේලියාව කැනඩාව වගේ ඉතා ලොකු බෝඩර්ස් තියෙන රටවල් වලට ට්‍රේඩින් සිදු වෙනවා. ඉතින් ඒ රටවල ඉගෙන ගන්න තියෙන්නේ අපිට. මගේ යෝජනාව නම් මම නැවත කියන්නේ මේ සත්භාවය ප්‍රූව් කරන එක ඉම්පෝර්ටර් දාන්න. අපි මොකටද ඉම්පෝර්ටර් හොරෙද්ද කියලා හොයාගෙන යන්නේ? ඒක නිසා මෙතන ඔක්කොම ප්‍රශ්න තියෙන්නේ. ඒ අය සත්භාවික නම් රජය ගරු කරලා ආපහු දෙනවා ගත්ත මුදල්. එච්චරයි. So will the AG department law when are we going to do this? දැන් මේ තරම් ආර්ථික අගාධයකට වැටුණට පස්සේ අපි මේ උගත් පාඩම් අනුව මේක හදාගන්න නැත්නම් අපි ආර්ථික වර්ධන වේගය 6ක් විතර කවදා හරි වෙච්ච දවසට මොකද කරන්නේ අපි? Everybody is partying. So we want to see that proposal that they have made, no? සභාපතිතුමනි මට පොඩි එක දෙයක් ඇඩ් කරන්න. අර විගණකාධිපතිතුමා නිරීක්ෂණයක් විදිහට දාලා තියෙනවා අර සීනි ගෙන්නපු කේස් එක. ඒ සීනි කේස් එකේ පැහැදිලිවම අපිට මේ සෙනෝරා කියන කම්පැනි එක සම්බන්ධයෙන් තියෙන්නේ මේ පුද්ගලයා අවස්ථා 22කදී පෙනල්ටි වලට ලක් වෙලා තියෙනවා විවිධ සමාගම් නම්. මේක තමයි ප්‍රශ්නේ තියෙන්නේ. මෙයා මීට ඉස්සෙල්ලා 22 පාරක් අපෙන් දඩ කාලා තියෙනවා. මේ 23 වෙනි පාරට තමයි මේක. දඩේට වඩා වැඩේ රහනම් ඌ දඩේ කකා වැඩේ කරනවානේ. ඒකනේ වෙලා තියෙන්නේ මෙතන දැන්. අර ප්‍රසන්ටේෂන් එක පොඩ්ඩක් ඕකේ ඕකේ. මේ ටාගට් එක දුන්නාට පස්සේ 2023 මේ ටාගට් එක දුන්නාට පස්සේ ඩිරෙක්ටර් ජනරල් සර් අපි කතා කරලා අපි කොහොමද මේ ටාගට් එකට යන්නේ? මොකද මුලින්ම ජනවාරි මාසේ 2220ක් කියලා කිව්වම අපි කොහොමද මේකට යන්නේ කියන එක කල්පනා කරලා අපි අත්‍තරම සීනියර් මැනේජ්මන්ට් එකෙන් සෑම ඩිරෙක්ටරේට් එකම ඇනුවල් ඇක්ෂන් ප්ලෑන් එකක් හදුවා. කොහොමද මේ ඇක්ෂන් ප්ලෑන් එක යටතේ දෙසැම්බර් 30 වෙනිකොට මේ ටාගට් එකට අපි යන්නේ කියන එක. ඒක අත්‍තරම ජූනි මාසේ සර් රිවිව් කරලාත් බලලා ආපහු අපේ ටාගට්ස් අලුත් කරලා අපිට එතන මේව එකක් දුන්නා. ඊට පස්සේ අපේ ඩීජිසර් කරපු එක වැඩක් තමයි එක කී ඩිරෙක්ටරේට්ස් වලට ඔෆිසර්ස්ලා හරියට තෝරලා බලලා දාපු විශේෂම වැලියේෂන් එක වැදගත් තැනක්, කාගෝ එක්සැමිනේෂන් එක වැදගත් තැනක්, රෙවෙනියු ටාස්ක් ෆෝස් එක වැදගත් තැනක්. ඒ වගේ වැදගත් රේගුවේ වැදගත් කියලා හිතන රෙවෙනියු එක කලෙක්ට් වෙන තැන් වලට ඒකට ගැලපෙන ඔෆිසර්ස්ලා දාලා ඒ වැඩේට කට්ටිය දාපු එක. ඊළඟට රිස්ක් මැනේජ්මන්ට් සිස්ටම් එක කස්ටම්ස් එක අපි අත්‍තරම 2020 පටන් ගත්තේ. 2020 පටන් ගත්ත රිස්ක් මැනේජ්මන්ට් සිස්ටම් එක හරහා අපි කොහොමද මේ ෆ්‍රොඩුලන්ට් ඉම්පෝර්ටර්ස්ලා අයිඩෙන්ටිෆයි කරන්නේ කියන ක්‍රමවේදය හරහා අපි ගොඩක් ඉම්පෝර්ටර්ස්ලාගේ අයිඩෙන්ටි කාඩ් නම්බර් එක හොයලා, මොකද කම්පැනි අරිනවා වහනවා. ඒක නිසා ඒගොල්ලන්ගේ අයිඩෙන්ටි කාඩ් නම්බර් එකෙන් අපි හොයලා ඒගොල්ලන්ව දැන් රෙඩ් channel එකට දාන ක්‍රමවේදයක් අපි මේවා කරලා තිනවා. ඒකෙන් ගොඩක් අපිට අර හැමදාම හොර කරන කට්ටිය අපිට හොයාගන්න පුළුවන් වෙලා තිනවා. ඊට පස්සේ අපි ක්‍රමවේදයක් දැන් හදාගෙන යනවා. කස්ඩෙක් එකක් අපිට බලන්න පුළුවන්. කස්ඩෙක් එක දානකොටම ඒ ඩෙක්ලරන්ට් කොච්චර නඩු තියෙනවද පහුගිය අවුරුදු 3 කොච්චර දඩ ගහලා තියෙනවද, ඒ ඉම්පෝර්ටර් කොච්චර දඩ ගහලා තියෙනවද, කොච්චර යාගේ කේසස් තිබිලා තියෙනවද කියන එකත් අපි එක්සැමිනේෂන් ඔෆිසර්ට බලන්න පුළුවන් ක්‍රමවේදයක් අපි දැන් වැඩි දියුණු කරගෙන යනවා. මම හිතන්නේ අපිට ඉස්සරහට එක්සැමිනේෂන් එකේදී එකපාරට බඩු බලන්න නැතුව මේ එන්ට්‍රි සිස්ටම් එකේ බලපු ගමන් මේ හොරෙක්ද නැද්ද කියන එක තේරුම් අරගෙන මේ හොරාට කොච්චර දඩ ගහලා තියෙනවද කියන එක දිහා බලලා කන්ටේනර් එකේ බඩු ටික බලන්න පුළුවන් තත්ත්වයකට අපිට පත් කරන්න පුළුවන්. ඒක අපි ඇත්තටම අපිට දැන් පාර්ලිමේන්තුවෙන් අනුමැතිය දාලා තියෙන අර ඔටෝමේටඩ් රිස්ක් මැනේජ්මන්ට් සිස්ටම් එක ආවොත් ඒක හරහා අපිට පුළුවන් සර් මේ හැම එකක්ම අපිට මේක කරන්න. මොකද අපි දැන් ප්‍රොටෝටයිප් එක හදලා තියෙන්නේ. ඒ හරහා අපිට ඉස්සරහට මීට වඩා හොඳ විදිහකට මේ රිස්ක් මැනේජ්මන්ට් එක අපිට කරගෙන යන්න පුළුවන් වෙනවා. ඊට අමතරව අපි ඉන්ට්‍රොඩියුස් කරපු තව ක්‍රමයක් තමයි ඔටෝමේෂන් ඔෆ් කී ෆන්ක්ෂන්ස්. ඒ කියන්නේ දැන් අපි ඉස්සර වැලුවේෂන් එකේ ඔෆිසර් කෙනෙක් අපොයින්ට් කරන එක එතන ඉතිපු සීනියර් ඩිපියුටි ඩිරෙක්ටර් අපොයින්ට් කරේ. දැන් ඒකට හදලා තියෙන ඔටෝමේටඩ් සිස්ටම් එකක්. සිස්ටම් එකෙන් තමයි ඔෆිසර් අපොයින්ට් වෙන්නේ. එතෙන්දී වෝක් ක්ලාක් කෙනෙකුට ඇවිල්ලා බෑ අරයට දාන්න මෙයාට දාන්න කියලා කියන්න බෑ. මොකද ඒවා ඉතිහාසයේ සිද්ධ වුණා. නමුත් ඉස්සරහට දැන් ඒක කරන්න බෑ. ඊළඟට කාගෝ එක්සැමිනේෂන් එකේදී ඔටෝමේෂන් වුණා. ඒකෙදි කියන්න බෑ කාටට ඇවිල්ලා මෙයාට දාලා දෙන්න මට අරයට දාලා දෙන්න කියන්න බෑ. ඒක සිස්ටම් එකක් කරා ඔටෝමේට් වෙන එකක් හදනවා. ඒක තමයි දියුණු රටවල භාවිතා වෙන ක්‍රමය. ඒක අපි දැන් අපි ක්‍රියාත්මක කරලා තිනවා. මේවා තමයි අපි ගත්ත ඇක්ෂන් අපේ මේ ටාගට් එකට අපි කිට්ටු වෙන්න.
ඊළඟට අපි ඇත්තටම ගත්තොත් අපි අර මේ ස්ලයිඩ් එකෙන් පෙන්නන්නේ අපේ කන්ටේනර් මූවමන්ට්ස් වලින් අපි ඇත්තටම ජෙනරල් කාගෝ විදියට 78ක් තමයි අපේ ඩියුටි කලෙක්ට් කරන මේ කන්ටේනර්ස් තියෙන්නේ. ඒකෙන් 14ක් යනවා BOI කන්ටේනර්ස් විදියට. ඒක ඇත්තටම අපි රෙවෙනියු අපි ගන්නෙ නැහැ BOI පැත්තට යන්නේ. BOI කන්ටේනර්ස් වල සම්පූර්ණම පාලනය තියෙන BOI Board of Investment. එතෙන්දී අපි යම් ක්‍රමවේදයකට ඒවගලන්ගෙත් තියෙන රිස්ක් අයිඩෙන්ටිෆයි කරලා යම් එක්සැමිනේෂන් ප්‍රමාණයක් කරනවා. ඒකෙදිත් අර මෙතන දැන් මම අපි දාලා තියෙන ඒකෙත් තියෙනවා BOI කම්පැනිස් උනාම ඉන්සෝන් අවුට්සෝන් කියලා දෙකක් තියෙනවා. අවුට්සෝන් කියන ඒවා ගොඩක් පිට තියෙනවා ඇත්තටම පාලනය හරි අමාරුයි කරන්න. මොකද ඒ තැන් තැන් වල ලංකාව පුරා තියෙන කම්පැනිස් BOI. එතකොට ඒවා BOI ඔෆිසර්ස්ලා බලන්න ඕනේ. ඒ හරහා මොනවද බඩු වෙන්නේ කියන එක අපේ පාලනය නැහැ. අපිට දකින්නේ ඩෙක්ලරේෂන් එක විතරයි. ඇතුලේ මොනවද තියෙන එක කියන එකේ වගකීම ගන්න ඕනේ ඒගොල්ලන්. ඉතින් අපිත් හැබැයි කොටසක් ස්කෑන් කරලා බලලා යවන විදියක් තියෙනවා. අපිට ගොඩක් ප්‍රශ්න එනවා මේ ළඟදිත් අපි කන්ටේනර් එකක් නවත්තලා බලන්න ගියාම BOI එක ඔෆිසර්ස්ලත් ඇවිල්ලා අපිට කතා කරේ නවත්තන්න එපා මේ වගේ අපේ එක්ස්පෝර්ට් වලට බලපානවා කියන එක. හැබැයි අපි ඉන්ටර්නැෂනල් අත්දැකීමෙන් දන්නේ මේ හරහා තමයි මිනිස්සු ප්ලෑන් කරන්න හොරකම් කරන්න. එතකොට මේවා එක්සැමින් වෙන්න ඕන. නමුත් අපිට ඒකේ ක්‍රමවේද නීතියෙම තියෙන අර පැත්තට යන්න අපි හැබැයි ටිකක් ස්කෑන් කරලා හරි යවන ක්‍රමයක් තියෙනවා. නමුත් ඔක්කොම කරන්නත් බෑ. අපිට එන කන්ටේනර් ප්‍රමාණය අනුව අපි කරන්න පුළුවන් යම් ප්‍රමාණයක් තියෙනවා. ඉතින් ඒක එක පැත්තක් this can be off the record. මේක මේ වාර්තාගත වෙන්න ඕනේ නැහැ, පටිගත වෙන්න ඕනේ නැහැ. ඔබතුමාට කියන්න පුළුවන්ද රටට එන කන්ටේනර් වලින් 5% 10ක් අතර තාමත් ප්‍රමාණයක් චෙක් නොකර පිට වෙනවයි කියලා. මහජන මතය ඒකයි. මම දන්නේ නැහැ. නෑ ඊට වැඩිනේ. නෑ ඒක ස්ටැටිස්ටික්ස් දෙනවා සර්. ඒක තියෙනවා ඊළඟ සයිට් එකේ මම. අපි මේ ප්‍රසන්ටේෂන් එක බලලා පොඩ්ඩක්. ඒක පෙන්නන්න. ඒක හැම ප්‍රශ්නයකටම උත්තර තියෙනවා සර්. දැන් මේක තමයි සර් ආපු ප්‍රශ්නෙට උත්තරයක් විදිහට මට දෙන්න පුළුවන් මේ ස්ලයිඩ් එක. මේකේ උඩින්ම තියෙන ලයින් එක තමයි අත්‍තරම ලංකාවට එන මේ අවුරුද්දේ කන්ටේනර් ආපු මුළු ප්‍රමාණය මාසෙකට. ඒ කියන්නේ මුලම ජනවාරි මාසේ 18000 ගණක් ඊට පස්සේ වෙනස් වෙවි ගිහිල්ලා දැන් අන්තිමට ඔක්තෝබර් මාසේ 22700 ගණක් කන්ටේනර්ස් ඇවිල්ලා තිනවා. මම හිතන්නේ ඒක අපි දැන් ඔය TSA මයින් කරපු නිසා පොඩ්ඩක් වැඩි වෙලා තියෙනවා ඔක්තෝබර් මාසේ වෙනකොට. ඉතින් ඔය විදිහේ තමයි කන්ටේනර් එන ප්‍රමාණය. ඒකෙන් ඊළඟට දෙවෙනි ලයින් එකේ අපි පෙන්නන්නේ RCT එකට යන කන්ටේනර්. ඒ කියන්නේ RCT කියන්නේ අපේ එක්සැමිනේෂන් ක්‍රමවේද තියෙනවා. රෙඩ් channel සහ ඇම්බර් channel කියලා ක්‍රම දෙකක් තියෙනවා. සහ green channel කියලා තියෙනවා. green channel කියන්නේ ඇත්තටම බලන්න බෑ අපිට. ඒ කියන්නේ දැන් අපි හිතන්නකෝ දවසට දැන් මේ මාසෙකට කන්ටේනර් 22000ක් આવොත් අපේ එක්සැමිනේෂන් යාර්ඩ්ස් 3යි තියෙන්නේ. යාර්ඩ්ස් 3 ඉන්න ඔෆිසර්ස්ලා ප්‍රමාණයට මේ 22000ක් බලන්න බෑ. ඒක ලෝකේ කොහෙවත් ප්‍රායෝගික නැහැ. ලෝකේ ප්‍රමාණය තියෙන්නේ සාමාන්‍ය 105යි බලන්නේ දියුණු රටවල. අපිට අපි 100ට කලින් නම් 70ක් විතර බැලුවා. 70ක් බලන්න ගියොත් එමම ඔරුගොඩවත්ත පාර සම්පූර්ණයෙන්ම හිර වෙලා මේක මුකුත් කරගන්න බැරුව ලොකු සෝෂල් කොස්ට් එකක් ඇති වෙන්න පුළුවන්. සමාජ ප්‍රශ්නයක් ඇති වෙන්න පුළුවන්. අපි එහෙම ප්‍රශ්න වෙන දවස්වලත් අපි කරන්නේ වරාය ගේට්ටුවෙන් ඇතුලේ කන්ටෙන්ට් එක නවත්තලා එළියට යන එක පාලනය කරලා බොහොම අමාරුවෙන් කන්ටෙන්ට් වැඩි වෙන දවස්වල අපි ඒක මැනේජ් කරගන්න. එතකොට 100% බලන්න බෑ. ඒක අපි හැමෝටම තේරෙනවා 100% බලන්න බෑ. ඒකෙදි අපි රෙඩ් channel වලට දාන ප්‍රමාණය තමයි යට ලයින් එකේ තියෙන්නේ. ඒක grey line 1 grey line 2 කියලා යාර්ඩ්ස් දෙකක් තියෙනවා. දෙකට සමානව අපි යවන නිසා තමයි ලයින්ස් දෙකම එක ලයින් එකට වැටලා තියෙනවා. grey line 1 grey line 2 වලට යන කන්ටෙන්ට් ඒක දවසට සාමාන්‍යයෙන් මාසෙකට යන ගාන එතන දාලා තියෙනවා. ඒ කියන්නේ දවසට සාමාන්‍ය එක යාර්ඩ් එක බලන්න පුළුවන්. රෙඩ් channel නම් 75ක් විතර බලන්න පුළුවන්. එතකොට දෙකේ 150ක්. නමුත් 200ක් 300ක් විතරත් බලනවා. What was the percentage that you sent through the red channel? ඒකස ප්‍රමාණය අපි යවන්නේ සාමාන්‍යයෙන් 75 එතන බලන්න පුළුවන් දවසට. No numbers no you are giving. I want the percentage. Out of the 22,000 that you brought in, after we have now, except for totally, motor vehicles, we have taken all the duties. Around 15%. 15. Yes. So 85% goes the other way. That means red channel only 15%, but there's a amber channel also. Okay. RCTR. Okay. It is 42%. 42%. Amber channel. No, total examination 42%, but without examination, but subject to scanning, we released 58%. We scan totally 21%. Okay. Since we can't do 100% examination. මම තර්ක කරන්න කැමති නැහැ. මම කියන්නේ අපි මේ ආර්ථික වර්ධනය ඔක්කොම කරලා ඉවර වෙලා එකෙක් කොහේරි මේ රට විරුද්ධ වැඩ කරන්න ඉන්න එකේ බෝම්බයක් ගේනවා කියමුකෝ කන්ටේනර් එකෙන්. අපි ඒක තමයි අල්ලන්නේ නැත්තේ අන්තිමට. එහෙමනේ මිස් වෙන්නේ. ඌ ගිහිල්ලා ප්ලාන් කරනවා පාස්කු ඉරද වගේ එකක්. ආර්ථික අවුරුදු 11ක ඔබතුමාලා අපි ඔක්කොම මහන්සිලා හදාගත්ත ආර්ථිකය ඔන්න හොම්බෙන් යනවා එක සිද්ධියකින් නිසා. ඉතින් මට ඒ තර්කය පිළිගන්න බෑ 100%ක් චෙක් කරන්න බෑස ඒක ප්‍රායෝගික නැහැ කියලා.
එහෙම 100%ක් නෑ හැමතෙම ඒක ලෝකේ හැම රටකම ඒක වෙන්නේ නෑ. ඒක කොහෙවත් වෙන්නේ නෑ සර්. 100ක් බලනවා නම් ඒක නිලධාමක් කරන්න බැරුව යනවා මිනිස්සුන්ට. මොකද කොහෙවත් රටක ඒක කරන්නේ නෑ. අපි මේක සිස්ටම් එක නෑ ඒක තමයි. අනිත්‍යානුකූල නීති විරෝධී ගෙන්නන ප්‍රමාණය මොනවද? ඒවා අපි චෙක් කරා. ඒකට තමයි අපි රිස්ක් මැනේජ්මන්ට් සිස්ටම් එකක් කරා අපි පුළුවන් තරම් මේ රිස්ක් ඉම්පෝර්ටර්ස්ලා අයිඩෙන්ටිෆයි කරන ක්‍රමවේදයක් හදාගෙන යන්නේ. ඒකදිත් ඇත්තට මේ රිස්ක් මැනේජ්මන්ට් සිස්ටම් එක ශ්‍රී ලංකාවේ ඔබ තමයි ප්‍රසන්ටේෂන් එක කරන්න ඉක්මනට කරන්න අපිට කීපයක් තියෙනවා. ඉතින් මේකෙදි ඇත්තටම අපි 2023 ගත්තාම මේ ටාගට් එක දැන් මේ කඩේරෙන් පෙන්නන්නේ 2023 අපිට දීපු ටාගට් එක මුල හරිය පොඩ්ඩක් අඩු කරලා තිබුණා. පස්සේ ඊළඟ මාස 6 ටිකක් වැඩි වෙන විදිහකට තිබිච්ච ටාගට් එක මේ කොළ පාට ලයින් එකේ තියෙන අපි කොහොමද මේක ඇචීව් කරේ කියලා මුල අපි බිලියන 60 ගණන් එහෙම ගිහිල්ලා ඊට පස්සේ දැන් අන්තිම වෙනකොට ඔක්තෝබර් මාසේ බිලියන 109ක වෙනකල් අපි ගිහිල්ලා තිනවා. ඊට පස්සේ දැන් මේ රිපෝට් එක අපි ෆයිනෑන්ස් ඩිරෙක්ටරේට් එකෙන් ගත්ත එකේ ඒකේ අර ඇඩ්ජස්ටඩ් එකක් තියෙනවා රතු පාට ලයින් එකේ තියෙන්නේ දැන් අර ඇඩ්ජස්ට් කරපු ටාගට් එක. හැබැයි අපි බලාපොරොත්තු වෙනවා මේකේ ටෝටල් එක බිලියන 950ක් වෙනකල් අපිට යන්න පුළුවන් කියන එක අපිට පැහැදිලිව දැන් පේනවා මේ යන විදිය මේ අවුරුද්දේ දෙසැම්බර් 31 වෙනකොට බිලියන 950 ඇචීව් කරන්න පුළුවන් කියන එක අපිට. ඉතින් මේක ගැන බලනකොට අපි ඇත්තටම මෙන්න මෙහෙම ඇනලිසිස් එකක් අපි කරලා බැලුවා. අපි හැමෝම කියනවා 2018 තිබුණ එක්ස්චේන්ජ් රේට් එක 165 ඩොලර් එක දැන් 330ක් වෙලා. එහෙනම් ඇයි රෙවෙනියු එක ඩබල් කරන්න බැරි? හැබැයි රෙවෙනියු එක එහෙම ඩබල් කරන්න පුළුවන්ද? බැලුවා හේතුව අපි එක්ස්චේන්ජ් රේට් එකෙන් විතරක් අරන් බැලුවොත් එක්ස්චේන්ජ් රේට් එක 2023 ගෙනාවු මුළු වැලියු එක අපි එක්ස්චේන්ජ් රේට් එකට 18ට කන්වර්ට් කරලා බැලුවොත් 127.9කින් අඩු වෙලා තියෙනවා. ඒ කියන්නේ ඉම්පෝර්ට් වැලියු එකත් අඩු වෙලා තියෙන්නේ. එතකොට ඒකේ රෙවෙනියු ඉම්පැක්ට් එක ගත්තොත් එimhe ඇත්තටම තියෙන 103ක් විතර. ඒ කියන්නේ 127ක් විතර වැලියු එක අඩු වෙච්ච එකේ 3ක් විතර. හැබැයි ඕවරෝල් ගත්තොත් 2.3ක වර්ධනයක් තියෙනවා අපේ. ඒ කියන්නේ අච්චරත් CIP එක වැලියු. හැබැයි මේ වැලියු පැත්ත විතරයි. හැබැයි ක්වොන්ටිටි පැත්ත ගත්තොත් තමයි ඒක හරි විදියට පේන්න ගන්නෙ. එතෙන්දී මෙන්න මේ කාරණා තුන අපි හොයාගත්තා මේ වොලියුම් එක අඩු වෙන්න. ඒකෙදි බැලුවාම ටෙම්පරරි සස්පෙන්ෂන් on imports තියෙනවා. ඊට පස්සේ මේ කියන්නේ imports අඩු වෙන්න ඊට පස්සේ reduction in volume මේක වෙනස් ඊටාම වෙනස් විදියකට වෙනස් වෙලා තියෙනවා. ඊට පස්සේ දැන් අපි 2023 මේ වැඩ කරන අපේ විශාල වශයෙන් staff shortage එකකටත් ආවා. ඒකත් මම පෙන්නන්නම් කොහොමද උනේ කියලා. අපි 2018ත් එක බැලුවම 2023 අපේ staff එකත් අඩු staff එකක් එක්ක තමයි මේ අපි මේ revenue target එකට ගියේ. එතෙන්දී දැන් මෙතන ගත්තොත් මේ තියෙන volumes දාලා තියෙන මේක උඩින්ම තියෙන kilograms number of units එන විදියට ඒ කියන්නේ කොහොමද අපේ duty වලට මේ බඩු ඩික්ලෙයාර් කරන ක්‍රමවේදය. ඒකේ පළවෙනි දෙක ගත්තොත් ඒ වගේ රිඩක්ෂන් එක තියෙනවා. ඒ වොලියුම් එක අඩු වෙලා තියෙනවා 140ක් කිලෝග්‍රෑම්ස් වලින් ගෙනාපු බඩු 2018ට සාපේක්ෂව 2023 140කින් අඩු වෙලා තියෙනවා. යුනිට්ස් විදිහට ඩික්ලෙයාර් කරපුවා 143කින් අඩු වෙලා තියෙනවා. ස්ක්වයර් මීටර්ස් විදිහට ඩික්ලෙයාර් කරපුවා 175කින්, ලීටර්ස් විදිහට ඩික්ලෙයාර් කරපුවා 168කින්, නම්බර් ඔෆ් පෙයාර්ස් විදිහට ඩික්ලෙයාර් කරපුවා 171කින් අඩු වෙලා තියෙනවා. මෙට්‍රික් කැරට් විදිහට ඩික්ලෙයාර් කරපුවා 180කින්, cubic meters ඩික්ලෙයාර් කරපුවා 183කින්, නම්බර්ස් විදිහට ගියා 110 ඔය වගේ ගිහිල්ලා එතකොට මේ ෆස්ට් යුනිට් දෙක ශ්‍රීනිත් තියෙනවා සර් මම පෙන්නන්නම් ඒක ශ්‍රීනිත් තියෙනවා ඊළඟ ස්ලයිඩ් එකේ තියෙනවා මේකේ පළවෙනි දෙකෙන් අපිට දීලා තියෙනවා ටෝටල් ටැක්ස් රෙවෙනියු එකෙන් 95ක් දීපු අයිටම් ඒ කියන්නේ අයිටම් ඔය කිලෝග්‍රෑම් සහ යුනිට්ස් විදිහට ඩික්ලෙයාර් කරපු එකෙන් තමයි රෙවෙනියු එක 95ක් වෙලා තියෙන්නේ හැබැයි ඒක 140 අඩු වෙලා තියෙනවා වොලියුම් එක ඒ වොලියුම් එක අඩු වෙලා තියෙන එක තමයි අපි මේ බිලියන 950ක ටාගට් එකට යන්නේ එතකොට මේක බැලුවොත් මෙතන අඩු වෙච්ච එක 2018 මොටර් කාස් මොටර් සයිකල්ස් මොටර් වෙහිකල්ස් ඩීසල් මේ කැටගරි තුනෙන් විතර බිලියන 180ක් අපිට අඩුවෙන් අපිට තිබ්බනම් වැඩි කරන්න පුළුවන් වෙනවා. That is because you are charging 310% taxes. Unbelievable inhuman taxes for motor vehicles no 310%. So then if you ඒක උඩ අපි ආදායම පදනම් කරගන්නවා නම් ඉතින් එහෙම කරම නම් අපි සීනි වලටත් අපි 300ක් විතර ගහලා අපේ ටාගට් එකට යන්න. එහෙම නෙමෙයි මම කියන්නේ. පොදු ගුණාකාරකයට. දැන් ඒක එක්තරා මම හිතන්නේ අර norms misnorm එකක් ඒක නේ. I mean lever curve එකේ misnorm එකක් ඒක. ඒක පදනම් කරගන්න බෑ අපිට. අපි සාමාන්‍ය විදිහට ගන්න පිටි සීනි තෙල් ඒවා වලින් කොච්චර අපි ගන්නවද කියන එකයි අපේ ආදායම විය යුත්තේ.